අද ඔයාලට කියන්නම් මගේ ග්‍රීන් හවුස් එක අපේ මේ ග්‍රීන් හවුස් එක කොහොමද මේ එකම වගාවක් අවුරුද්ද පුරාම එකම වගාවක් කරන්න කියලා. දැන් සාමාන්‍යයෙන් අපේ දැන් ඔය මගේ යාළුවෝ එහෙම ඉන්නවා කොරියාව වල ජපාන් වල එහෙම. ඒගොල්ලෝ කියන්නේ එයාලගේ මේ ග්‍රීන් හවුස් වල එයාලා දැන් තක්කාලි වගා කරොත් තක්කාලිමලු වගා කරන්නේ. එතකොට මේ තව කොමඩු වගා කරොත් කොමඩු මුළු. ඒ වගේ තමයි ඒ කියන්නේ එයාලා මේ අර වගාව වෙනස් කරන්නේ. දැන් අපේ ලංකාවේ කියනවනේ මේ මොනවද ඒ කියන්නේ අර එකම භෝගයක් වගා කරන්න එපා. ඒකේ අස්වැන්න මදි වෙනවා ඊට පස්සේ ඒකට රෝග එනවා කියලා. නමුත් එහෙම නෑ ඒ රටවල. ඒ රටවල එකම භෝගේ වගා කරනවා. දැන් මේකට හොඳම මේ උදාහරණයක් තමයි දැන් ඔය කොරියාව වල එහෙම මේ තක්කාලි වගා කරොත් එයාලගේ ටනල් එකේම සම්පූර්ණ අවුරුදු පුරාම තක්කාලි තමයි වගා කරන්නේ. ඊළඟ අවුරුද්දෙත් එහෙමම වගා කරනවා. එයාලගේ ජීවිත කාලය පුරාම එයාලා ඒ භෝගේ තමයි වගා කරන්නේ. ඉතින් එයාලට ඒ හින්දා ලොකු අත්දැකීමකුත් එනවා එකම භෝගේ වගා කරන හින්දා. එතකොට මේ අනිත් එක ඉතින් දැන් සාමාන්‍ය අපේ ලංකාවේ නම් එහෙම කරන්නේ නැහනේ. දැන් මේකට හේතුව තමයි මේගොල්ලෝ විශේෂ මේ ටෙක්නොලොජි එකක් යූස් කරනවා. මොකද්ද? මෙයාලා 180 ග්‍රීන් හවුස් එකට 180ක් කාබනික පොහොර දානවා. එතකොට 120යි දාන්නේ මේ රසායනික පොහොර. ඒක තමයි ඇත්තටම මේ ටෙක්නොලොජි එක. දැන් මමත් අපේ මේ ග්‍රීන් හවුස් එකට 180ක් කාබනික පොහොර දාලා තියෙන්නේ. එතකොට 120යි සාමාන්‍ය කෙමිකල් මේ පොහොර එක දාන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් දැන් මේ එහා පැත්තේ කැම් එක ඔන් කරලා කොහොමද මේ දාලා තියෙන්නේ කියලා. ඉතින් බලමු අපි ඒක. එන්නේ මේ කළු පාට තියෙන්නේ තනිකර මේ කාබනික පොහොර. ඒ කියන්නේ අපි සම්පූර්ණ මේ ඔය කුකුල් පොහොර එතකොට ඔය ගව මඩු වලින් අයින් කරන දේවල් ඒ වගේ දේවල් අරගෙන අපි පොහොර එකක් හදා ගන්න ඕනේ සාමාන්‍යයෙන්. සාමාන්‍යයෙන් මේකට කිලෝ 1000ක් වගේ ඕනේ වෙනවා මේ කාබනික පොහොර. එතකොට ඊට පස්සේ දැන් ඔයාලට මේ මෙහෙම පේනවා මේ පොඩි මේ සුදු පාට ඇට වගේ පේන්නේ කොළ පාට. මේවා තමයි මේ රසායනික පොහොර. ඉතින් අපි මේ දිගටම මේ පාත්ති වලට මේක දාලා තියෙන්නේ. දැන් ගොඩක් හොඳයි මේක පුළුවන් නම් මේ රොටරි කරන්න පුළුවන් නම් දාලා. ඒ කියන්නේ පාත්තියට නිකම් මෙහිනවට වඩා රොටරි කරන්න පුළුවන් නම් හොඳයි මේක. හරි යාළුවනේ. ඇත්තටම මේක දැන් අපි මේක දැන් ග්‍රීන් හවුස් එක හදන්න ඉස්සලා අපි ලොකු ට්‍රැක්ටර් එකක් ගෙනල්ලා මේක රොටරි කරා. ඒ රොටරි කරනකොටම මේකට අර මේ කාබනික පොහොර දාලා ඒකත් එක්කම රොටරි කරන්න පුළුවන් නම් මේ ගොඩක් හොඳයි. එතකොට මේ කාබනික පොහොර හදාගන්න තව පිදුරුත් හොඳයි. පිදුරුත් දාලා මේක රොටරි කරන්න. එතකොට පොඩි කෑලි වලට කැඩලා මේක සාමාන්‍යයෙන් ඊට පස්සේ අවුරුද්ද පුරාම මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් දැන් අපි හිතන්න මේ අපි දැන් කාබනික පොහොර මේ අවුරුද්ද දැම්මට මේ අවුරුද්දම අපිට ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. සමහර විට මේ ඊළඟ අවුරුද්දේ වගේ තමයි භෝග වලට ඒව අවශෝෂණය කරගන්නේ. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපි දිගින් දිගට මේක දාන හින්දා අවුරුද්දෙන් අවුරුද්දට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් ඔයාලා මේ අනිවාර්යයෙන් මේක රොටරි කරන්න ඕනේ. ඒ රොටරි කරොත් තමයි මේවා මික්ස් වෙන්නේ. ඒ වගේම අපේ අර සත්තුන්ගෙන් හානි වෙන එකයි එතකොට අර දිලීර හානි වෙන එකයි ඔය රොටරි කරද්දි නැති වෙනවා. ඔයාලට ග්‍රීන් හවුස් එකට ඇතුළට ගණ්ඩ පුළුවන් විදිහට ග්‍රීන් හවුස් එක හදාගන්න මම ඔක පෙන්නන්නම් අපේ හදලා තියෙනවා එහෙම. ඒ කියන්නේ ප්‍රොෆයිල් දාලා අපිට දැල අයින් කරන්න පුළුවන් විදිහට අපිට හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට සම්පූර්ණ මේ ට්‍රැක්ටර් එකක් ග්‍රීන් හවුස් එකට ගන්න පුළුවන්. මම ඒක ඔයාලට පෙන්නන්නම් දැන්. හලුවනේ. මේක තමයි මේ අපේ දැන් මේ ග්‍රීන් හවුස් එකේ මේ දොරක් වගේ සාමාන්‍ය පළල සාමාන්‍ය අඩි 6-7ක් පළල තියෙන අපි ඒ කියන්නේ පොඩි මැෂින් එකක් දාලා රොටරි කරගන්න පුළුවන් විදිහට තමයි මේක මේ හදලා තියෙන්නේ. මේ දැල උඩට ගලවලා අයින් කර හැකි මේ දෙපැත්තෙම තියෙන ප්‍රොෆයිල්. මේ දෙපැත්තෙම ප්‍රොෆයිල් දාලා තමයි තියෙන්නේ බීමටත් එක්ක. එතකොට මැෂින් එක මේක ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් දැන් මේක හොඳට. කොහොම තමයි අපි හදලා තියෙන්නේ. ඉතින් අර රොටරි කරගන්න පුළුවන් නම් මේ ගොඩක් හොඳයි මේ වගාව මේ අර අවුරුද්ද පුරාම එකම වගාවක් කරන්නත් පුළුවන්. ඕනනම් ජීවිත කාලෙම කරන්නත් පුළුවන්. එලා අපි මේ ලොකු ට්‍රැක්ටර් එකකින් තමයි මේක රොටරි කරේ. ඒ කියන්නේ මේ ග්‍රීන් හවුස් එක හදන්න ඉස්සරලා හොඳටම ඇත්තටම අපිට පුළුවන් මේ ග්‍රීන් හවුස් එක හැදුවට පස්සෙත් අර වගේ මම ඉස්සෙල්ලා පෙන්නවා වගේ දැලට ප්‍රොෆයිල් එකක් දාලා බටයක් ගහලා සාමාන්‍ය අඩි 7ක් 8ක් විතර එන්න මේ දොරක් හදාගත්තා නම් අපිට පුළුවන් ඒක උස්සලා මේකේ අවශේෂ කොටස් අයින් කරන්නත් පුළුවන්. එතනින් ලේසි දොරෙන් ගන්නවට වඩා දොරවල් මොකද දොරවල් දෙකක් විතර අරගන්න ඕනේ. ඊට වඩා අරක ලේසි මොකද මේ අයින් කරගන්න පුළුවන් අපිට ඒවා ඒතකොට ඒකත් වාසියක් වෙනවා.
එතකොට මේ අර මැසින් එක ගන්නත් පුළුවන් සාමානය ටෙක්ටරයක් වගේ ගන්නත් පුළුවන් එක දාලා රොටරි කරන්නත් පුළුවන්. ඉතින් මම මේ පෙන්වන්න දැන් අර ලොකු මැෂින් එකකින් කොහොමද රොටරි කරන්න කියලා ඒ වීඩියෝ එක බලන්න. So high I'm hypnotized. What's up is down, what's left is right. Chasing stars and holding you. I can't see the end, but we'll see it through. Dangerous times, don't fly too high. Be sure to keep the ground in sight. Fly forever if you keep it tight. Love the world, but keep the sky on your mind.